හරි. අපි ඉස්සෙල්ලාම අපි දැන් මේ ඉන්නේ හෝම් එකේ. අපි ලොග් වුණාම එක්ක හෝම් එකට නැත්නම් ඩෑෂ්බෝඩ් එකට දෙකෙන් එකට තමයි යන්නේ. අපි දෙකෙන් එකකට ගියත් අපිට මේ කෝස් ටික පේනවා. අපි ඉස්සෙල්ලා යනවා කෝස් එක. කෝස් එකේ මෙතන මෝ කෙනෙක් ටික් කරලා යනවා ක්වෙස්චන් බෑන්ක් එකට. මම මේ හදලා තියෙන සාම්පල් ක්වෙස්චන් ටිකක් මේ තියෙන්නේ. ඒ ටික සමහර වෙලට පේන්නේ නැති ඒවාට මම මේක ඩිලීට් කරලා දානවා ටික වෙලාවකින්. ඊට පස්සේ අපි ඉස්සෙල්ලා යනවා create new question කියලා. අපිට මේක තෝරගන්න තියෙනවා question මොනවද කියලා. අපි දැනට දාන්නේ multiple choice විතරයි. සමහර විට තව ටික දවසින් essay කියන ඒවා එන්න පුළුවන්. අපි දැනට මේක දාමුකෝ. අපි යනවා multiple choice වලට. ඒක දැනගත්තාම දැනට හොඳටම ඇති. හරිද? අපි ඊට පස්සේ question name එකක් දෙනවා. question name එක විදියට අපි දෙන්න. අනිවාර්යයෙන් මෙතෙන්දි මොකද්ද මේ අපි කෝස් එක සිලෙක්ට් කරන්න ඕන. අපි දැනට එක කෝස් එකක් තියෙන ඉන්න මෙතන ඒ කෝස් එක සිලෙක්ට් කරනවා. මේ ප්‍රශ්න 3ක් හදලා තියෙනවා කියලා තමයි මේ තියෙන්නේ. ඒක එච්චර වැදගත් නැහැ. අපි මෙතන question name එක දෙනවා. අපි question name එක අපි දැන් MCQ නේ ටයිප් කරන්නේ. එතකොට අපි දෙනවා MCQ කියලා. MCQ කියලා කැපිටල් ලකුරෙන් දෙනවා. එතකොට මේක කැපිටල් ලකුරු වලින් MCQ කියලා ටයිප් කරන්න මෙතන. ඊට පස්සේ මෙතන question text කියලා එක. මේ question text එක. question text එක මෙතන අපි දාගන්නවා question මොකද්ද question text එක කියලා. අපි නිකන් අපි sample test question බින් එක කියලා දැන ටයිප් කරනවා. මෙතන ටයිප් කරන්න තියෙන අපේ ප්‍රශ්නේ මෙතන ටයිප් කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි මේ මොකුත් වෙනස් කරන්නේ නැහැ. ඩිෆෝල්ට් මාක් එකත් එකයි. ඊට පස්සේ question status එකත් ready. ඔක්කොම ඩිෆෝල්ට් තියලා මෙතන ෆීඩ්බැක් එකක් අපිට හුඟක් වෙලාවට ෆීඩ්බැක් නැති වෙයි. ෆීඩ්බැක් එකක් දෙන්න තිබ්බොත් විතරක් ෆීඩ්බැක් එකක් දෙනවා. හුඟක් වෙලාවට මෙතන ෆීඩ්බැක් එකක් දෙන්නේ නැහැ. අපි ID number එක දාන්නේ නැහැ. ID number එක නැතුව ඊට පස්සේ මෙතන ඔක්කොම ඩිෆෝල්ට් තියන්න. answer only තියෙන්න ඕනේ. shuffle the choices තියෙන්න ඕනේ. මේක number the choices කියන එක ඔයා කැමති එකක් දාගන්න. මේ තියෙන එකම දැම්මොත් ලේසි. එතකොට ඔයාට ආයි ඊළඟට එන්නේ වෙනස් කර කර ඉන්න ඕනේ නැහැ. හරිද? මේකට කැමති එකක් දාගන්න. හැබැයි දාගත්තොත් ඒක දිගටම ඒ විදිහටම කරගෙන යන්න. මේක ඩිෆෝල්ට් තියෙන එක ලේසි ඔයාට. ඊට පස්සේ අපි මෙතන choices වලට answers වලට දාන්නේ මේ choices 1 2 තියෙනවා. ඒකට අපි කැමති ඒවා ටික දාගන්නවා. අපි මෙතන choices 1 කියලා දෙමුකෝ. ඉතින් අපේ පළවෙනි උත්තරේ. ඊට පස්සේ ඒකට grade එකක් තියෙනවා. ඊට පස්සේ feedback එකක් දෙනවා නම් ඒක හුඟක් කාලේ feedback නැහැ. හරිද? මෙතනට answer 2. ඊට පස්සේ මෙතනට answer 3. ඊට පස්සේ මෙතනට answer 4. ඊට පස්සේ answer 5ක් නැහැනේ. අපි ඒකින්ද මේක අතාරිනවා. ඊට පස්සේ අපි උත්තර පත්‍රයෙන් බලනවා මොකද්ද answer 1 කියලා. කියන්නේ මේකට හරි උත්තරේ මොකද්ද කියලා. අන්නේ හරි උත්තරේට අපි දෙනවා 100ට 100ක්. උත්තර දෙකක් තිබ්බොත් එහෙම අපි දෙනවා ඒකට 100ට 50. උත්තර 3ක් තිබ්බොත් එහෙම අපි ඒකට දෙනවා 100ට 3.333. හරිද? අපි මේකට හිතමුකෝ එක උත්තරයක් විතරයි තියෙන්නේ කියලා. අපි එතකොට 100ට 100 දානවා. 100ට 100 දාලා අපි මෙතනින් save changes දෙන්න කලින් අපි මෙතන tag වලට යනවා. tag වලට ගිහිල්ලා අපි මෙතනට දානවා අපේ නම මොකක්ද කියලා. කියන්නේ අපේ පාඩම මොකක්ද කියලා. අපි දැනට මේ දැනට නිකන් ටෙස්ට් කරන්න මේ දාපුවා ටිකක් තියෙන්නේ. අපි හිතමුකෝ මේක ඉංජිනේරු තාක්ෂණයේ හැඳින්වීම කියන කොටස ටික අපි ඔයාලට මේක මුලින්ම ඉස්සෙල්ලා සමහර විට තමයි මේක ඔයාලට මෙතන ටයිප් කරන්න වෙයි. සමහර විට මෙතනින් මොකක්ද කියලා අපි හිතමුකෝ මෙහෙම ටයිප් කළා ඊට පස්සේ මෙහෙම දුන්නාම ඒක මේ ටැග් එකක් විදියට මේ වෙනවා. අපි ඒක අයින් කරමුකෝ. හරිද? අපි දෙනවා
අපි හිතමු ඉංජිනේරු තාක්ෂණයේද හැඳින්වීම කියලා. අපි දෙනවා ඉංජිනේරු තාක්ෂණයේද හැඳින්වීම කියන එකට ටික් එකක්. ඊට පස්සේ MCQ අපි MCQ නේ දාන්නේ. අපි දැනට අනිත් ඒවා දාන්නේ නැහනේ. එතකොට MCQ කියන එක දානවා. MCQ එක දාලා පොඩ්ඩක් පැත්තකින් ක්ලික් කරාම මේක මේ විදිහට එනවා. හරිද? ඊට පස්සේ MCQ එක දැම්මා. ඊට පස්සේ අපි save changes දෙනවා. එතකොට අපි දාපු එක ඉංජිනේරු ඇඳීම මෙන්න මෙතනට එනවා. MCQ එකක් ඉංජිනේරු ඇඳීම MCQ මේක කැමති නම් ඉතින් මෙතන ප්‍රිවිව් එකට ගිහිල්ලා බැලුවාට කමක් නැහැ. මෙතන මේ අපි දුන්නේ සාම්පල් ටෙස්ට් 3 කියන එක. ඒකේ තියෙනවා මෙන්න මේ ප්‍රශ්න ටික A B C D කියලා. ඊට මේක මේ ප්‍රිවිව් එක නෙච්චර වැදගත් වෙන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ මෙතන මේ හදපු විදිහට අර ප්‍රශ්න ඔක්කොම ටික දාන්න.